උඹලටත් අර මේ මේ නමක් දැක්කහම තමයි ඉතින් යන්න ඕනේ නේ. මේ මට කිට් එක දෙනවකෝ. අනේ පොන්නයා. ඒ පොඩි එකෙන් බිල් කිට් එක. මට කිට් එක දෙන්න. මගේ එතකන් ඔයා ඔයාගේ වැඩේ කරගන්න පස්සේ එන්නම් කියන්නේ. ඔය කිට් එක එපා දැන්. ඒක හැමතිස්සෙම ගැහුවනේ. එහෙනම් මොකද්ද? මේ ෆුට්බෝල් ජේසියක් දාන්න. ආයි ෆුට්බෝල් ජේසි නෑ බං. ෆුට්බෝල් ජේසියක් දාන්නකෝ, ඕකේ තියෙනවනේ බොරු කියන්නේ යන්න දෙයක් බිල්ලා. ඊට පස්සේ මේ ඊට පස්සේ YT pant එක දාන්න. රත්තරන් පාට දෙක පැන්ටියක් තමා දාන්න. රත්තරන් පාට මේ YT pant එක දාන්න ඊට පස්සේ ඔයා. මට දැන් මටත් ඕන එකක්. ඇල්ලි ඉන්න ඔයා පොඩ්ඩක් කට වහින්න. අයියෝ. ෆුට්බෝල් ජර්සි කියන්නේ මොනවද කියපන්කෝ? මේවද? කහ පාට ෆුට්බෝල් ජර්සි දාන්නකෝ. පල්ලෙහාට මේ යද්දි තියෙනවා. බිල්ලා අන්න ඔය වගේ ඒවා. මෙන්න මේ වගේ ඒවා. කහ පාට එකක් නෑ මගේ. රතු තියෙනවා. සුදු තියෙනවා. සුදු හරි දාපන්. සුදු දාපන්. නිල් නිල් තියෙනවා. දාන්න. මෙසි එක දාන්නද? ඉක්කන දාන්න. කො දාන්න බං. අර දාලා මෙසි කියනවා නම් දාන්න එපා. දාපන් දාපන් මෙසි එක තමයි ලොවෙත් දාන්නේ. ඊයා අපෝ මෙසි නම් එපා. ආ එල එල ආයෙ දාන්න මේ නිල් පාට මේක. අපෝ ඊයා බං. පෙර එක දැම්මා. අර කළුයි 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 සුදුයි සපත් දෙක. රොනාල්ඩෝට කඩේ යන කළුයි සුදුයි සපත් දෙක දාන්න. අය ඕක නෙමෙයි. මං රොනාල්ඩෝගේ පොල්ල කන්නේ මං නේමාර්ගේ පැත්තේ. කළුයි සුදුයි එකක් නෑ බං. නෑ අර තියෙන එහෙනම් ඇයි උඹ මෙසිට අකමැති? මෙසි පොන්නේ හුත්තුගේ හැටි බලන්න. මේකට සෙට් වෙන්නේ සෙරෙප්පු එක බං. මේ නෑ නෑ ජෙලස් ඩිටෙක්ටර් ජෙලස් ඩිටෙක්ටර්. මේ හුත්තු. කළුයි සුදුයි කොහෙද බං සපත්තු තියෙන්නේ? අර කළුයි සුදුයි සපත් දෙක දාන්න අර මේ දක දාලා පෙන්නපන් මෙයාකට. මගේ එකේ නෑ. මොකද්ද මොකද්ද දාන්න ඕනේ? අර අර මේක බං. සපත් දෙක. අර මෙන්න මේක. මේක මේක මේක. අන්න ඕක අන්න ඇල්ලින් දැන් අන්න අන්න ඒක. මං දැම්ම එක නෙමෙයිද හුත්තෝ? ආ උඹත් දාපන්. ඔය කෝ? උඹ ආයෙ දාපන් ආයෙ දාපන්. උඹ දාපන් දාන්. අර කොළයි අන්න ඕක අන්න ඕක. ආ මං චැට් එකේ උන් එක තරහයි නේ කතා කරන්න එපා උඹලා මාත් එක්ක. ඒ චැට් එකේ උන් උඹ ගැන ඇහුවෙවත් නෑ බං. ඔව් අම්මට බයි මං යනවා මං යනවා බයි මං යනවා. ඔය සපත් දෙක ෂෙයා කරන්න බැරිද මේකට? කමක් නෑ කමක් නෑ චැට් එකේ භාගයක් හිටියා මං මේ අනේ ඉන්ට ගෑපුවා මං උන්ට ආදරේ ඒ හින්දා මං ආයෙ ආවා කම් බැක්. ඒ හ්ම් බිල්ලා යමන්න ඒක හොයනවා ඉතින් මේක හොයන්නේ කොහොමද මේකේ? දැන් මටත් කිට් එකක් ඕනේ ඈ. මේ මං එක්ක ඇකවුන්ට් එක දීලා මං උඹලෙන් කිට් ඉල්ලන්නද? රෝගන්ට දීපන් ඇකවුන්ට් එක. ඊට පස්සේ උට උට උගේ උට වද්ද දෙමු. මේ ඔය සපත් දෙක නෑ බං මේකේ. තියෙනවා තියෙනවා. යන්න ඕනේ. ඊට පස්සේ ඇල්වින්ට දාන්න ඕනේ බීටෝකේ කිට් එක. ඊට පස්සේ මං කියන එක දාන්න ඕනේ. එහෙම තමයි ඉතින් කොල්ලෝ දැන් සැප ඉන්න ඕනේ. මේක ලිමිට් වෙන්නේ ලිමිට් වෙන්නේ නැද්ද? මේල් එක බලන්න. ඈ? ඒ ඇල්වින් මට ගිෆ්ට් එකක් දැම්මේ නැද්ද බං? අඩෝ මූ මට ඒ සපත් දෙක දාලා බං අඩෝ. ඊ ඇල්වින්. ඒ මූ ඊ ඇල්වින් මොකද වෙනවනේ බං? උඹට ආදරේ. දගයා දගයා නෙමෙයි දාපන් බං බිල්ලා. ආ හරි හරි ඒ සපත් දෙක තිබ්බා හරි ආයේ ඔහමනේ හරිනේ. ඔය දීපන් කොච්චර. ආ දැන් මැච් එක දාන්න. එන්නේ ඉන්නේ අපිට කිට්. එතකොට උඹ කොච්චර හුක්ක කිට් දාන්න පුළුවන්? දැන් මේ වෙන ෆුට්බෝල් ජර්සියක් දාන්න. අනේ පුහු කණ්ඩ රතුද කොළද කියපන්. සුදු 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 සුදු. කහ පාට දාපන් කහ පාට දාපන්. කහ එක නෑ. ආ සුදු දාපන් සුදු දාපන්කෝ. ඒ උඹ බ්‍රසීල් නෙමෙයිද බං? හරි. සුදු දාපන්කෝ. හරි. කො දාපන්. හරි හරි ඉතින් දාලා තියෙන කියපන් ඉතුරු ටික. ඊට පස්සේ මේ මං දාගෙන කලිසම දාපන්. මොකද්ද කලිසම? මෙන්න මේක. ඔය කලිසම නෑ බං ඔය මොන ජංගියක්ද ඔය? ඕක තියන්න එපා. ඕක දාපන් තියෙනවා. ඕක හොයන්න නම් හෙන ගේමක් දෙන්න නෑ. ඕක නෑ බං. අනේ බිල්ල දාපන්කෝ බං. ඔය ඔය මොනවද ජංගියක් නේ ඕක. ඕක නෑ. අනේ අනේ දාපන්කෝ දාපන්කෝ. ඔය වගේ වෙන එකක් දාන්නද? බෑ බෑ මේක ඕනේ මේක තියෙනවා පලයන්කෝ. මේකනේ? ඉතින් සුදු IT දාපන්කෝ සුදු IT. බෑ සුදු IT එපා. මේකද? ඕක එපා ඊය බං. එහෙනම් මොකද්ද උඹ කියන්නේ? මේක තියෙනවා බලපන්කෝ පල්ලෙහා ඇති. ඉරි දෙකක් තියෙන්නේ නේ. පල්ලෙහාම තියෙන්නේ. පල්ලෙ කියන්නේ අලි කොයි හරි වගේ බං තියෙන්නේ. දම් දම් පාට ගොඩ මැද දම් පාට හරි ඉතින් දම් පාට හරි. දම් පාට හරි මැද වගේ. ඒ ඊට පස්සේ ඇල්වින් අර නින්ජා කිට් එක වගේ අර සෙරප් මේ නිකන් පටි දෙකක් තියෙන සෙරප්පු ඒ දෙක පොඩ්ඩක් දාපන්. නින්ජා? ඔව් අර නිකන් අර නින්ජා කිට් එක වගේ අර සුදු පාට සපත්තු තියෙන මේ මේකක් තියෙන බෑ. මේ හුත්තෝ ඔය කලිසම නෑ මගේ එකේ. තියෙනවා බිල් ආ සුදු වයිට් එක දාහන්කෝ. මං ගාව නෑ බයි සෙරප්පු එක. ආ සුදු වයිට් වාසි, සුදු වයිට් වාසි. මං ගාව ඒක මාරු කරොත් මගේ කිට් එක නැති වෙනවා. ඕක දා අනේ මට දැන් අරක ඕනේ බං බිල්ලා. අයියෝ මේ හුත්ත මේ මැච් එකක් ගහන්න ඕනේ. එහෙනම් පොඩි දා. ඕකට දාපන් බිල්ලා මේ. ආ ඕක දිහා ඕක සෙට් ඕක සෙට්. ආ එලකිරි බිල්ලා යම. දැන් මේකට ඔව්. බ්ලැක් බනි. අරුට B2 ගේ කිට් එක ඕනේ. ලොයෙත් ලොයෙත් ලොයෙත්. යම යම නැත්තම් මේ මූට් මැච් එක ගහන්න වෙන්නේ නෑ. දාපන්. හරි දැන් මැච් එක ගැහුවා නේ. ඕක ගහලා ආවට පස්සේ මට බ්ලැක් බනි දීපන්. ආ එහෙනම් උඹ බ්ලැක් බනි දාගෙන ඉන්නකෝ. මේක වැඩි නේ බං. අනිත් එක අනිත් එක. ඕක නෙමෙයි යකෝ. රතු පාටයි නේ. නාං හරි. මේ බිල්ල හොඳ එකා නේ බං බ්‍රෝ. ඔව් බං ඉතුරු තමයි හොඳ නැත්තේ බං. ඔව් බං ඉතුරු කොන්නේ බං. චැට් එක ඔක්කොම ඉතුරු කොන්නේ විතර තමයි. ඔව් වැඩිය. ලොල්ලා. දැන් මේ කරන්න බෑනේ බං. චැට් එක ඔක්කොම ඉසුරු ලොල්ලා කියලා දාමු ගැම්මට. උන් බලපන්කෝ. ඔය අප්ඩේට් එක යනකල් තමයි මුන් බලන්. ඔව් ඈ. මල්ලි ඉසුරු හරියන්නේ නෑ උඩ මොකක් හරි පෙලවන්න ඕනේ මල්ලි. නෑ ඉසුරු යකෝ මේකේ අර සීන් එක තියෙන්නේ අර සපත්තු දෙකේ ඉඳන් උඹලා බලනවනේ බං. ඒ කවුද බිල්ලා? ඈ? අපි උඹ අපිට ඕනේ කිට් එක පින් කරන් තියාගෙන ඉන්න ලේසි වුණා. මම දැන් ඔය ආර්ටික් බ්ලූ මාස්ක් එක එහෙම පින් කරලා තමා තියෙන්නේ. දැන් තොපි ඉන්නන හින්දා. නැත්තම් ඔය උත්ත මට හොයන්න බැරි හින්දා. ඒ ඒ බිල්ලා ගහන්න බ්‍රෝ වෙනවා. නැත්තම් මම ඕක දාන්නෙත් නෑ. අපෝ මේ ටෙන් කියලා තියෙනවනේ බං ෆුට්බෝල් ජර්සි එක. මෙසි ෆෑන් කෙනෙක් කියලා හිතයි බං. දැන් බල්ලෝ ඔබ නේමා ෆෑන් කෙනෙක් නේද? නේමත් නම්බර් 10 නේද? ඒ වුණාට මං ගොඩක් ඉතින් රොනාල්ඩෝ නෑ යෙස්. අර වලට මොකද වෙන්නේ? අර මෙසි නම් මට පේන්න බෑ ඉතින් ඇත්ත වශයෙන්ම. මං දඟයා ලොල්ලා කියලාත් දානවා බං. ඈ? චැට් එකේ දඟයා ලොල්ලා කියලාත් දානවනේ. ආයෙත් නෑ හොඳේ යනවා හොඳේ. දන්නවනේ. අඩෝ අඩෝ ඉතුරු කමෙන්ට් එක කියවන්නේ නෑ බං ඉතුරු උඹට යන්න හිතේ ඒවත් බං. අර මං චැට් එක උන්ට ආදරේ බං උන් ආතල් එකට දාන්නේ. ඌ හුත්තෝ චැට් එක උන් හින්දා තමයි මෙහෙම හරි ගේම් එකට එන්නේ හුත්තෝ. ඒ නෑ බිල්ලා හින්දා එන්න එපා. අර චැට් එකේ ඉන්නවා බං පහින්සක ආදරණීය කොල්ලෝ ටික. ඒ මචං මට ගැව්වා මචං. අපෝ බුයියා ටිකක් ගහලා දෙන්න ඕනේ බං මේක ආතල් ගන්න එපා. බලන්න අපෝ 170 ක හෙඩ්ෂොට් එකක් ගැහුවා ඒකට ඒක වදින්න කලින්. ඔව් බං බං. ආතල් ගන්න බ්‍රෝ. කොල්ලෝ ඉඳගෙන මේ මගෙත් අර මෙසි මා රොනාල්ඩෝ ඔව් බං මෙසි මෙසි පේන්න කනවා බල්ලෝ වගේ ඈ. ඌ ඉවරයි ඌ ඉවරයි. කලංක මැරියා. බිල්ලා කිල විදින්න යන්නේ ලොල්ලගේ වැඩේ කරන්න යන්නේ. නියම. නෑ බං ඌ ඒ පොඩි වැඩේ කරන්න එපා බං. ඌ හෙඩ්ෂොට් එකක් ගහලා බං මැරුවේ. ඇයි බං එහෙම කෙල්ල වැඩ කරන්නේ? බිල්ලා ඇයි උඹ එහෙම කරන්නේ? ඌ හීල් වුණා බං මං යද්දි. ආ ආ කමක් අනේ ඒ කවුද අයිති? නෑ. ආ මම අරකේ අයි දැම්මේ බලන්න ලස්සනද කියලා. මං දැක්කා බං ඒක ලස්සනයි. කොළ පාටනේ. හැබැයි උඹ තාම රෝස පාට වගේ එකක්. ඩී එක හොඳ නැද්ද? ඩී එක දාපන් බ්‍රෝ මං කිව්ව හරියන්නේ නෑ දැන් කාට හරි අයින් කරමු. එහෙනම් මොකක්ද දාන්න ඕනේ? ඒ බිල්ලත් Double kill. නෑ දැන් නෑ ඒකට රෝස පාට වගේ එකක් දැම්ම නම් ගතිය. ඒ රෝස පාට බලන්න බං. නෑ නෑ කවුද මේ ඇල්වින්? බිල්ලා උඹ අපි අල්ලන්න බං. බිල්ලවත් හදලා ගමුද බං? අල්ලන්න එපා කියලා නේ කිව්වේ. ඔව් ඔව් ඔව්. අනේ මට ගන් තියපන් හොඳේ උඹලවත් ඇල්ලුවනේ.